දැන් මෑත කාලේ හදපු ඇඩ්වර්ටයිස්මන්ට් වලින් හොඳටම මිනිස්සුන්ගේ හાર્ට් ෆීල් වෙන ඇඩ්වර්ටයිස්මන්ට් එක හැදුවේ කමර්ෂල් ක්‍රෙඩිට්. අර මතකද මේ බොමුද සීතල වතුර වීදුරුවක් කියලා ඇඩ් එකක් ගියේ නේ? නැත්නම් අර තැඹිලි ඇඩ් එකක් තිබ්බා. කවුද යනවා වාහනයකින් ගිහිල්ලා තැඹිලි විකුණන මනුස්සයෙක් ළඟ වාහනේ නවත්තනවා. ඊට පස්සේ ඒ අංකල් කෙනෙක් ඉන්නේ, සීයා කෙනෙක් ඉන්නේ, හරිද? ඒ සීයාට කියනවා මේ තැඹිලි ගෙඩියක් දෙන්නකෝ. ඊට තැඹිලි ගෙඩියක් මහත්තයා බොන්නද? ඔව්. මෙන්න කියලා කපලා දෙනවා. ඊට පස්සේ කියනවා තව තැඹිලි ගෙඩියක් කපන්න කියලා. එයා ඒ සීයා අහනවා මොකද? තව තැඹිලි ගෙඩියක් මොකටද මහත්තයෝ? ඔව් කපන්නකෝ කියලා මොකද කරන්නේ? ඒ තැඹිලි ගෙඩිය කාටද දෙන්නේ? සීයාට දෙනවා. ඊට පස්සේ යටින් ඇඩ් එක යනවා මොකද? මනුදම් පිරුණු මූල්‍ය සමාගම, කමර්ෂල් ක්‍රෙඩිට්. එච්චරයි. මනුදම් පිරුණු මූල්‍ය සමාගම. ඒ ටාගට් ක්‍රවුඩ් ඔඩියන්ස් එක අල්ලන විදිය. Ready to kickstart your journey in business and accounting with a guaranteed A pass for all levels? This isn't just about books, it's your ticket to becoming a boss. Sugat Liyanage.